කවුද හිමි කරගන්නේ? තරඟ අංක 12 යටතේ තරඟ පැදුණු විමංශා හේරත් දෙවන ස්ථානය හිමි කරගන්නවා. දියවන්නා අවුරුදු කුමරිය 2026 තරඟයේ දෙවන ස්ථානය විමංශා හේරත්, තරඟ අංක 12. 2024 වසරේ දියවන්නා කුමරි දෙවන ස්ථානයේ හිරුණි කාවින්දයා සහ ප්‍රවීණ රූපලාවණ්‍ය ශිල්පී සඳරු බස්නාගල මහතා අතින් දෙවන ස්ථානය හිමි කරගත් තරඟ අංක 12 හිමි විමංශා හේරත් ත්‍යාග හිමි කරගන්නා මොහොත අපේ සුබ පැතුම් විමංශා ඔබට..